අපි තෙමෙන්ටවත් දෙන්නේ නැතුව මේ රකින්න හදන ඇඟ නේද අපිට කවදා හරි දවසක පිළිකාවක් හදන්නේ. මේ තෙමෙන්න දෙන්නේ නැතුව ඇහැරලා ඉන්න දෙන්නේ නැතුව රකින්න ඇඟ නේද කවදා හරි අපිව මරලා දාන්නේ. ලෙඩ ඇඳේ අවුරුදු 15 16 20 ඉන්නවා මිනිස්සු නැගිට ගන්න බැරුව. අංශ භාගය හැදිලා එක අත එක පය උස්ස ගන්න බැරුව මිනිස්සු ඉන්නවා. මේ තෙමෙන්න දෙන්නේ නැතුව ඇහැරලා ඉන්න දෙන්නේ නැතුව රැක්ක ඇඟ. පින්වත්නි අපිට වදකෙක් වගේ ඇවිල්ලා අපිව මරලා දාන මේ ඇඟට දඬුවමක් දෙන්න හොඳට ඇහැරවලා තියන්න. හොඳට සීතල දැනෙන්න අරින්න